ටයිබර් කැෆේ එකේ මැනේජර්. ටයිබර් කැෆේ එක ඕගනික් ෆුඩ් මැනුෆැක්චර් කරන කැෆේ එකක්. අපේ කැෆේ එකේම තමයි ඔක්කොම ෆුඩ් ඔක්කොම හදන්නේ. අපිම තමයි ඔක්කොම හදන්නේ. අපේ ලොකු වැරයිටි එකක් තියෙනවා කැම්වල. අපි ස්පෙෂලායිස් කරන්නේ ඩොගි කේක්ස් වලට, ඒගොල්ලන්ගේ බර්ත්ඩේස් වලට, ඇලර්ජීස් මුණ ප්‍රශ්න තියෙනවා නම් අපි ඒවා ඔක්කොම රෙසිපිස් චේන්ජ් කරලා ඒ ඩොගිට ඕන විදිහකට හදනවා. ඒකට අමතරව කප් කේක්ස්, අයිස්ක්‍රීම්, කුකීස්, බිස්කට් ඔය ගොඩක් ජාති තියෙනවා. ඇක්සෙසරිසුත් තියෙනවා ගොඩක්. ඒවත් අපිම තමයි ගිහලා සිලෙක්ට් කරන් ඔක්කොම කරලා හදන්නේ. අපි වෙන කාටවත් කරන්න දෙන්නේ නැහැ. ඒකට අපි පර්සනලි ඔක්කොම කරන්නේ. අපි දන්නවා මිනිස්සු කොච්චර බල්ලොන්ට ආදරෙයිද කියලා. අපිත් ගොඩක් බල්ලොන්ට ආදරෙයි. ඒක නිසා ඒවා ඔක්කොමටම හරියන්න තමයි අපි කැෆේ එකේ ඔක්කොම ටික අපිම පර්සනලි කරන්නේ. අපි කැෆේ එක පටන් ගන්න කලින් හෝම් බිස්නස් එකක් හැටියට කරේ. ඊට පස්සේ අපි මේ කැෆේ එක ඕපන් කරා. ඩොග්ස්ගේ බර්ත්ඩේස් වලට ඒගොල්ලන්ට ඇවිල්ලා කැෆේ එකේ සෙලිබ්‍රේට් කරන්න පුළුවන් බර්ත්ඩේ එක. සෝ අපි ඒක තමයි කැෆේ එකේ කරන්නේ. ටයෝබෑ නම ඇක්චුලි දැම්මේ අපි ආෆ්ටර් ටයෝ. කියන්නේ ටයෝ ෆිලිපීන වර්ඩයක්. ඒක කියන්නේ වී කියන මිනි එක. කියන්නේ ටයෝ අපිට ගොඩක් ක්ලෝස්. කියන්නේ කැෆේ එක හින්දා විතරක් නෙමෙයි, අපිට පර්සනලි ටයෝ හරිම ක්ලෝස්. අපේ ටයෝ ෆැමිලි එක වගේ. අපේ ඒක හින්දා තමයි ටයෝබෑ කියලා නම දැම්මේ. ටාය පොඩි කාලේ ටායට ඉෂුව එකක් තිබ්බ හිප් එකේ හිප් ඩිස්ප්ලේෂිය කියලා. ඒකට සොලියුෂන් එකක් හැටියට ඩොක්ටර් චන්ද්‍රසිරි කිව්වේ ටායගේ ඩයට් එක වෙනස් කරන්න ඕනේ කියලා. එතකොට අපේ මාකට් එකේ ටායගේ ඩයට් එකට හරියන්න කිසිම දෙයක් තිබ්බේ නැහැ. ඒ මාකට් ගැප් එක ෆිල් කරන්න අපි ඩිසයිඩ් කරා ටාය වගේ තව ඩොගිස්ලා ඉන්නවා නම් එහෙම හෙල්ප් එකක් ඕනේ ඒගොල්ලන්ගේ ඩයටරි රික්වයර්මන්ට්ස් වලට. ඒව කරන්න තමයි අපි ටාය බෑ ඕපන් කරේ. අපේ කැෆේ එකේ ගොඩක් වෙලාවට කරන්නේ කේක්සුයි කුකීස්ුයි. බට් ඒකට අමතරව අපේ අයිස්ක්‍රීම්ස් තියෙනවා, තව ගොඩක් ජාති තියෙනවා. අපේ මෙනු අයිටම්ස් ඔක්කොම හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකේ, ඉන්ස්ටාග්‍රෑම් පේජ් එකේ. කේක්ස් කිව්වොත්ම අපි ගොඩක් වෙලාවට බර්ත්ඩේ කේක් සමයි කරන්නේ. ලොකු වැරයිටි එකක් තියෙනවා කේක්ස් වලයි කප් කේක්ස් වලයි. තව අයිස්ක්‍රීම් ජාතිත් ගොඩක් තියෙනවා. අපි ඒවට ඔක්කොම අමතරව ඒගොල්ලන්ගේ ඇක්සෙසරිස් එහෙම කරනවා. කියන්නේ බැන්ඩනාස්, බෝස්, ලීෂස් ඒව ගොඩක් කරනවා. ඩොගි බෙඩ්ස් එහෙම කරනවා. ඔයගොල්ලන්ගේ ඩොගිස්ලට ඇලර්ජීස් මොනවද තියෙනවා නම් ඒවටත් කේට කරලා රෙසිපීස් වෙනස් කරලා අපි කුකීස් කේක්ස් ඒව හදනවා. ගන්න හැම පර්චේස් එකෙන්ම 5% අපි සෙපරේට් කරලා තියෙනවා ස්ට්‍රීට් ඩොග්ස්ට කන්න දෙන්න. ඒකට අමතරව කර්ෆ්‍යු කාලේ, ලොක්ඩවුන් කාලේ අපි හැමතිස්සෙම ඕඩර්ස් ඩිලිවර් කරන්න යද්දී ස්ට්‍රීට් ඩොග්ස්ට කන්න දුන්නා. ඒකටත් අමතරව අපි මේ දවස්වල ඩිලිවරිස් කරත් පර්සනලි ගිය ඩිලිවරිස් කරාම අපි ඒත් කැෆේ එකේ වෙනම හැමදාම හදනවා වෙනම මීල් එකක් ස්ට්‍රීට් ඩොග්ස්ට විතරක් කන්න දෙන්න. අපි අවුරුද්දකට එකපාරක් ඒ 5% එකේ ඔක්කොම මනි ටික එකතු කරලා කැෆේ එකේම කෑම හදලා බල්ලෝ 100කට විතරක් ඊට වැඩි ඇක්චුලි කන්න දෙනවා. ඒක තමයි අපි අර ගන්න 5% එකෙන් කරන්නේ. අපි ඒ කෑමත් හදන්නේ කැෆේ එකේ ඔක්කොම ඕගනික් ප්‍රිසර්වේටිව්ස් මුකුත් නැතුව එදාම හදලා එදාම කන්න දෙනවා හැමෝටම.